වැඩේ පටන් ගමු. ඉස්සලාම තියෙනවා බියර් ටින්, ඊට පස්සේ කාඩ්බෝඩ් එකක් තියෙනවා. කාඩ්බෝඩ් එක එතකොට තවත් තියෙනවා බියර් ටින්. මෙතනක් තියෙනවා රෙදි කෑලි දාලා අප්පා. ඊපස්සේ මෙතනක් තියෙනවා මිනිස්සු මෙච්චර බියර් බොනවද? එතනක් තියෙනවා CD කෑලිත් තියෙනවා. ඊට පස්සේ වතුර බෝතල් තියෙනවා, සෝඩා. ඊළඟේ මෙතනක් තියෙනවා හිස් වතුර බෝතල්. ඉතින් බලමු තව මොනවද තියෙන්නේ කියලා. ඊට පස්සේ shopping bag තියෙනවා. shopping bag තියෙනවා කෑලි. එතනක් තියෙනවා. තව shopping bag එකක් තියෙනවා. මේකක් ගත්තා. යා ටිකටම බලාගෙන යා තියෙන කියලා කෑලි බෑ. අමාරක් මිනිස්සු කරන ක්‍රියාකාරකම් ගැන ඒ ගැන ඉතින් හිතන්න එක ගොඩක් දුක හිතෙනවා. මේ කරන්න පුළුවන්, Tamanට කරන්න පුළුවන් දේ Taman කරමු නේද? එතකොට අපිට හැමදේම වෙනස් කරන්න පුළුවන්. මම ගොඩක් දේවල් දැන් එකතු කරගත්තා. බලමු එහා පැත්තේ උරේ මොනවද තියෙන්නේ කියලා. තියෙනවා මම අර එකතු කරගත්තා වගේ shopping bag කෑලි තියෙනවා. ඒ වගේම මේ සබන් එක අරගෙනත් ඒකත් මේව කරලා දාන්නේ ගඟට. කාට කියන්නද ඉතින්. දැන් ඉඳන්වත් වෙනස් වෙයි කියලා මම හිතනවා. ඔයාලත් යුතුයකම ඉටු කරන්න. සමහර කඩ අපි යන් කොහොම දිගට යුතු කරගත් බඩු ටිකත් එක්ක කැලිවසර ටිකත් එක්ක ගඟ දිගේ පල්ලයට යනවා. මේ තමුණාද තියෙන්නේ කියලා බලන්න වට දෙපැත්තේ. මේ ගඟ දිග නදී පල්ලයට යනවා තමුණාද තියෙන්නේ කියලා බලන්න එකතු කරගන්න. අන්න ඉතින් අපි එකතු කරගත්ත දේවල් ටික අපි ටික දහම් ගිහිල්ලා ඉතින් අපේ ගෙදර තියෙන කුණු දාන දැන් තමයි මම දැන් දාන්න යන්නේ ටික. මගේ යුතුයකම ඉටු කරන තමයි. තිබ්බ දේවල් නේ